සුබ දවසක් වේවා වීඩියෝ එක බලන හැම දිනාටම. අද මම වීඩියෝ එකෙන් ඉදිරිපත් කරන්නේ පවර් සප්ලයි එකක්. ජංගම දුරකථන අලුත් එළියාවේදී මේ අවශ්‍යම උපකරණයක් වෙනවා. අපි බලමු මෙමගින් ජංගම දුරකථනයක් ඔන් කරලා. මම මේ මිලදී ගත්තේ ලංකාවේ මුදලින් රුපියල් 9500කට. විවිධ මිල ගණන් යටතේ විවිධ පවර් සප්ලයි තියෙනවා. මට මේ බ්‍රෑන්ඩ් එක හොඳයි කියලා හිතුණා. ඒකයි මම මේක ගත්තේ. ජංගම දුරකථනයක් ඔන් කිරීමේදී පවර් සප්ලයි එකේ වෝල්ටේජ් එක 4.5ත් 4ත් අතර අගයක් තිබිය යුතුයි. අපිට වෙනස් කරගන්න පුළුවන් මෙතනින්. මෙම වයර් එකේ ධනාග්ගය රතු පාටිනුත් ඍණාග්ගය කළු පාටිනුත් දැක්වෙනවා. අපි ඒ නිවැරදිව හඳුනා ගන්න ඕනේ. සමහර ෆෝන් සම්පූර්ණයෙන්ම ඔන් වෙනවා. සමහර ෆෝන් ඕෆ් වෙලා ඔන් වෙනවා. අපිට මෙමගින් බලා ගන්න පුළුවන් ෆෝන් එකක් වැඩද ෂෝට් එකක් තියෙනවද ඒ ටික විතරයි. වීඩියෝ එක බලපු හැම දෙනාටම ස්තුතියි. නැවතත් අලුත් වීඩියෝ එකකින් හමු වෙමු.